නිමාවට පත්වන 36 වෙනි සරසවි සම්මාන උළෙලේ ජනප්‍රිය නිළියට හිමි සම්මානය ජයග්‍රහණය කළේ ලිනක්ෂි ප්‍රියසාද්. ගෙවුණු කාලය තුළ නිර්මාණ කිහිපයක් ඔස්සේම ඇය කතා බහට ලක් වුණා. සිනමා නිර්මාණ සේම ටෙලි නිර්මාණද ඊට ඇතුළත්. නුදුරේදීම තවත් සිනමා පටයකින් අපට ඇයව දැක ගැනීමට නියමිතයි. ඒ Clarence Rhythm of the Guitar සිනමා සිත්තමත් එක්ක. 36 වෙනි සරසවි සම්මාන උළෙලේ ජනප්‍රිය නිළියට හිමි සම්මානය ජයග්‍රහණය කළා. පසුගිය වසරේ බොක්ස් ඔෆිස් වාර්තා තැබූ විසල් ආදරේ චිත්‍රපටය ආදරෙන් වැළඳගත් ප්‍රේක්ෂක ඔබට බෙහෙවින්ම ස්තුතියි. ඒ වගේම මන්දාරා විශ්ව චිත්‍රපටය හරහාත් පසුගිය වසරේ මාව ඉහළටම ඔසවා තබපු සියලු දෙනාටම බොහොම ස්තුතියි. ආදරෙයි. ආදරණීය නිර්මාණකරුවන් සහ ආදරණීය ප්‍රේක්ෂක ඔබ නිසා දෙවැනි වතාවටත් සරසවි සම්මානයක් දිනාගන්න හැකි වුණා. බොහොමත්ම ස්තුතියි. ජූනි 27 වෙනිදා ඉඳන් අලුත්ම චිත්‍රපටය රිලීස් වෙනවා. Clarence Rhythm of the Guitar බලන්න එකතු වෙන්න.